එකේදී කියලා දෙන්නම් කොහොමද ෆෝල්ඩර් එකක් හරි ෆයිල් එකක් හරි ඩිලීට් කරන්න කියලා. මම ටර්මිනල් එක ඕපන් කරගන්නම්. මම යන්නම් මුලින් මගේ ෆෝල්ඩර් එකකට ඩෙස්ක්ටොප්. මම යන්නම් ඩොකියුමන්ට්ස් කියන ෆෝල්ඩර් එකට. දැන් මම අලුත් ෆෝල්ඩර් එකක් දාගන්නම්. මට ඒ ෆෝල්ඩර් එක අලුතෙන් හැදුවට පස්සේ ඒක තමයි ඩිලීට් කරන්න ඕන. මම හදාගන්න hello කියලා ෆෝල්ඩර් එකක්. already exit. මම එහෙනම් හදාගන්න mkdir hello2 කියලා. හරි. මම මේ hello2 කියන ෆෝල්ඩර් එක ඇතුළට යන්න. දැන් අපි ඉන්නේ hello2 කියන ෆෝල්ඩර් එකේනේ. අපි බලමු කොහොමද කලින් හිටපු ෆෝල්ඩර් එකට යන්නේ කියලා. cd. ඔන්න දැන් documents කියන ෆෝල්ඩර් එකට ගියා. ආයෙත් අපි යමු cd hello2 ෆෝල්ඩර් එක ඇතුළට. දැන් අපි බලමු root directory එකට යන්න කියලා. කොහොමද කියලා cd කියලා විතර ටයිප් කරලා enter ගන්න. දැන් ඉන්නේ root directory එකේ බලන්න. හරි. ආයෙත් යමු වැඩේට cd documents. දැන් cd hello2 කියන ෆෝල්ඩර් එකකින් අපි යන්න ඕනේ. අපි මුලින් බලමු කොහොමද මේ ෆෝල්ඩර් එකක් ඩිලීට් කරගන්නේ කියලා. මම බැක් යන්න. අපිට කරන්න තියෙන්නේ rm ඊළඟට r hello2 ඒ කියන්නේ ෆෝල්ඩර් එකේ නම ගහලා enter. හරි. දැන් අපි බලමු ෆයිල් එක ෆෝල්ඩර් එක ඩිලීට් කරන්න කියලා. ls ෆෝල්ඩර් එක ඩිලීට් කරලා තින්නේ. අපි බලමු දැන් ෆයිල් එක ඩිලීට් කරන්නේ කොහොමද කියලා. ls මම ඩිලීට් කරන්නම් google1.json කියන ෆයිල් එක. rm ෆයිල් නේම් එක .json. අයිත් අපි බලමු. ෆයිල් එක ඩිලීට් වෙලා ඉවරයි. අපි යමු අපේ home directory එකට. හරි. ස්තුතියි. මම ඊළඟ වීඩියෝ එකේදී ඔයාලව හම්බ වෙන්න. subscribe කරලා එකතු වෙන්න channel එකට.